අයිබොන්නයි මේ ඉතින් අගෝස්තු පළවෙනිදා තඩක් වෙනවාද? මොකක්ද වෙන්නේ මට කියන්න කෙටියෙන්. යාළුවෝ වර්ක්ෂොප් එකයි showroom එක ඕපන් වෙනවා. තාපැත්ත showroom එකදී අද වර්ක්ෂොප් එකේ තමා කොහොමද ඒ කියන්නේ මේ පැත්ත ජපාන් බයික් වලට විතරද? ජපනීස් and යුරෝපියන් යුරෝපියන්ස් තමයි නේ කරන්නේ. හරි මේ පැත්තේ තියෙන්නේ ගෑරේජ් එක ඩිලන් මෝටර්ස් එකේ එහා පැත්තේ showroom එක තියෙනවා. showroom එක ලොකටම ඕපන් වෙනවාද? අපි මේ පැත්තට ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා. හරි අයියා අපිට කියන්න මේ අපි දැකලා නැති අමුතු ජාති අයිටම් වර්ගයක් තියෙනවා. මේ කියන්නේ EFI cleaning and pressure machine එක. තව තියෙනවා plug cleaning එක තියෙනවා. තව plug testing එක තියෙනවා. battery testing එක වෙනම තියෙනවා. EFI setup ටික ඔක්කොම හදන tools ටික තියෙනවා. ඉතින් අර ඉන්දියන් බයික්ස් ප්‍රෙෆර් කරනවා කියන්නේ මේ ජපනීස් යුරෝපියන් බයික් කරනකොට ටිකක් අමාරුයි. ඉතින් ඕගොල්ලෝ මේක දැක්කාම දැකලා නැති අමුතු ජාති අයිටම් ගොඩක් තියෙනවා. ඔය ගාලු ඉස්සරහට ගිහිල්ලා තව මොනවද තියෙන්නේ මොනවද වෙන්නේ කියලා. අපි දැන් ඇවිල්ලා ඉන්නේ ඩිලන් මෝටර්ස් එකේ මේන් ෂෝරූම් එකට. මම ඉස්සෙල්ලා වර්ක්ෂොප් එකේදී කිව්වා ෂෝරූම් එකට එක්කන් එන්නම් කියලා. ඉතින් ඩිලන් අයියා ඉන්නවා. මම දැනගන්න කැමතියි ඩිලන් අයියා මොකද්ද මෙතනින් වෙන්නේ? ඔයා මොනවාද විකුණන බයික්ස්? එතකොට දැක්කහම නම් පේන මොනවාද කියලා. ඒත් එක්කම විශේෂයෙන්ම කියන්න ඕනේ මම දැක්ක විදිහට ලංකාවේ මේ ස්ටෑන්ඩඩ් එකේ මේ විදිහට සුපර් බයික්ස් දාලා මේ වගේ කරන මම දැක්ක පළවෙනි ෂෝරූම් එක මේක. ඉතින් ඩිලන් අයියා කියන්න මේ වගේ දෙයක් කරන්න හිතුනේ ඇයි සහ මොන වගේ දෙයක්ද මේකෙන් ඔයා බලාපොරොත්තු වෙන්නේ කියලා. මේක ඉතින් රේස් පදින කට්ටියට තමයි ගොඩක් රේසින් බයිසිකල් කට්ටියට බයිසිකල් ටික තියෙන්නේ. ලංකාවේ මේ වගේ දෙයක් කරලත් නැහැ කවුරුත්. නැහැ කවුරුත්. අනික ගෑරේජ් එකක් කිව්වම ෂෝරූම් එකක් කිව්වම එහෙම නෙමෙයි පොඩ්ඩක් හයි ක්ලාස් එකේ තියෙන්න ඕනේ ස්ටෑන්ඩඩ් ලෙවල් එකක් තියෙන්න ඕනේ. ඒ වගේම තමයි මම දැක්කා ඇතුළට ආපු ගමන් මට මුලින්ම මගේ ඇහැට වැදුනේ මේ මෙමරියල් වෝල් එකක් තියෙනවා මෙතන දාලා. මම ඒ හදපු බයිසිකල් ටික තමයි ඔක්කොම රේස් පදින කට්ටියගේ. අපි දැක්කාම ඉතින් ඒ වගේ තමයි තව බලා ගන්න පුළුවන් මේ පැත්තේ හෙල්මට්ස් ජාති තියෙනවා. එතකොට මම හිතන්නේ හොඳම වර්ගයේ එන්ජින් ඔයිල්ස් ගන්න පුළුවන්. එතනින් ගියාම ස්පෙයා පාර්ට්ස් වර්ග ගොඩක් තියෙනවා ඔයා ගානේ. බ්‍රෑන්ඩඩ් හෙල්මට්ස් තියෙනවා. අපි දැක්කා මේ පැත්තේ තියෙනවා මේ පැත්තේ තියෙන හෙල්මට්ස් එහෙම. ඉතින් මං දැනගන්න කැමතියි දැන් ඉස්සරහට මෙතනට ආවොත් කෙනෙක්ට බයික් එකක් අරගෙන රෙජිස්ට්‍රේෂන් එකේ ඉඳන් හැමදේම මෙතනින් කරගන්න පුළුවන් ද අයියා ගානේ. ග්ලව්ස් ද බූට් ද හෙල්මට් සියලුම දේ එකම තැනකින් කරගන්න පුළුවන්. රයිට් ඉතින් ඒ දුන්නාට පස්සේ සර්විස් එකයි ඒ ටික ඔක්කොම කියන්නේ සම්පූර්ණයෙන්ම ඔයා බයික් එක ගත්තට පස්සේ එතනින් ආෆ්ටර් සේල්ස් උත් ඔක්කොම කරලා දෙනවා සම්පූර්ණයෙන්ම. රයිට් ඉතින් මම හිතන්නේ ඔයගොල්ලෝ දකින්න නැති මේක මම හිතන්නේ ලංකාවේ මමත් දැක්ක විදිහට මම දැක්ක විදිහට සහ ඔයගොල්ලෝ දකින්න විදිහට මම හිතන්නේ පළවෙනිම ෂෝරූම් එක සුපර් බයික්ස් වල මේ විදිහට ඕපන් වෙච්ච. ඉතින් ඩිලන් අය බොහොම ස්තුතියි අද දවස අපිට කාලය ලබා දුන්නට. ඉතින් අපි ඉදිරියේදී ආයි දවසක අනිවාර්යෙන් එනවා ඔයා හම් වෙලා යන්න. බොහොම ස්තුතියි. සුබ පතනවා ඔයාගේ බිස්නස් සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වෙන්න කියලා. right thank you so much. ලංකාවේ රයිඩින් channel එක